එකපාරටම වගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකත් මෙහෙම වුණා. නැත්තම් හොඳට දවස් එකමාරක් දවස් දෙකක් පාවිච්චි කරපුවා වගේ ෆෝන් එකේ බැටරි එක ටික දවසක් ඉඳන් දවසකට වඩා කොහොම පාවිච්චි කරත් පාවිච්චි කරන්න බැහැ කියලා තේරුණොත් එහෙම ඔයාට මොනවා හිතේද? අන්න එහෙම නොවෙන්න අද අපි කතා කරමු වාගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක වගේම බැටරි එක සේව් කරගන්නේ කොහොමද කියලා. යාළුවනේ අපි මේ වීඩියෝ එක කොටස් දෙකක් විදිහට තමයි කරන්නේ. ඒ කියන්නේ යාළුවනේ අපි අද පළවෙනි කොටස විදිහට කතා කරනවා වාගේ ඩිස්ප්ලේ එක සේව් කරගන්න විදිහ. ඒ වගේම ඊළඟ part 2 එකේදී අපි කතා කරනවා ඔයාගේ ෆෝන් එකේ බැටරි එක සේව් කරගන්න විදිහ. මුලින්ම කියන්න ඕනේ මේ වීඩියෝ දෙකෙන්ම අපි කියන දේවල් Android වගේම iOS users ලටත් වැදගත් වෙනවා. ඉතින් ඔයා පාවිච්චි කරන ෆෝන් එක මොකක් වුණත් ඔයාගේ ඩිස්ප්ලේ එක වැඩි කාලයක් පාවිච්චි කරන්න ඕන නම් ඒ වගේම වැඩි ආයු කාලයක් තියාගන්න ඕන නම් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් ස්කිප් නොකර බලන්න. ඉතින් ඕනිම දෙයකට ආයු කාලයක් තියෙනවානේ. ෆෝන් එක ඩිස්ප්ලේ එක උනත් එහෙමම තමයි. මෙන්න මේ ආයු කාලය ඇතුළත ඩිස්ප්ලේ එක තියාගන්න වගේම ආයු කාලයට වඩා වැඩි කාලයක් ඔයාගේ ඩිස්ප්ලේ එක සේව් කරගන්න අද මේ වීඩියෝ එකෙන් කියන ටිප්ස් ටික ඔයාලට වැදගත් වෙයි. ඉතින් වීඩියෝ එකට යන කලින් ඔයා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න කියලා තුන් අපි මතක් කරනවා. ඉතින් අපිට මුලින්ම කියන්න ඕනේ ඔයා වැඩි හිතන්නේ නැතුව කරන වැරද්දක් ගැන. ඒ තමයි ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක එක දිගට ගොඩක් වෙලාවක් ඔන් කරලා තියෙන එක. උදාහරණයක් විදිහට ඔයා පාටි එකකදී නැත්නම් ගොඩක් දුර ගමනක් යද්දී YouTube එකේ පැයක දෙකක වගේ සින්දු සෙට් එකක් ප්ලේ වෙන්න දාලා තියෙනවා. ඉතින් YouTube වීඩියෝ එකක් නැවැත්තුවේ නැත්නම් අපේ ස්ක්‍රීන් එක මේ විදිහට පැය ගානදීම ඔන් වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේදී පුළුවන් තරම් ස්ක්‍රීන් එක ඕෆ් කරලා තියාගන්න. ඔයාට මෙතනදී එක්ක YouTube Premium පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහ ගොඩක් tools තියෙනවා ස්ක්‍රීන් එක ඕෆ් කරලා තියෙද්දි YouTube videos play කරන්න ක්‍රම. ඉතින් ඔයාට මේ එකක් try කරන්නත් පුළුවන්. ඔයා හැම ක්‍රමයක් දන්නේ නැත්නම් අපි ඉස්සරහ දවසකදී ඉක්මනටම අපේ apps with YouTube shorts video series එකකින් YouTube video screen off කරලා පාවිච්චි කරන විදිය ගැන ඉක්මනට වීඩියෝ එකක් ගේන්න. ඉතින් ඔන්න යාළුවනේ මතක් කරපු එකේ අපේ අලුත්ම YouTube short video series එක වෙන apps with YouTube shorts කියන video series එකත් එක්ක පල්ලෙහා තියෙන link එකෙන් ගිහලා ඔයාලා තාම එකතු වෙන්නේ නැත්නම් දැන්ම එකතු වෙන්න. මේ වීඩියෝ සීරීස් එකෙන් අපි හැම සතියෙම සිකුරාදා අපි හැමෝටම වැදගත් වෙන app එකක් ගැන YouTube short video එකකින් short and sweet review එකක් කරනවා. ඉතින් අපි ආයේ අපේ පරණ කතාවට ආවොත් එහෙම ඔයාට මේ ස්ක්‍රීන් ටයිම් එක වැඩි වෙලාවක් ඔන් නොකර ඔෆ් එකේ තියාගන්න ඔයාට ස්ක්‍රීන් ඔෆ් ටයිම් එකත් විනාඩියක් හෝ ඊට වඩා අඩු කාලයකට දාලා තියාගන්න පුළුවන්. අපේ ඊළඟ ටිප් එක තමයි ඔන්නට වැඩි brightness level එකක් තියා ගැනීම. විශේෂයෙන්ම කියන්න නම් මෙතෙන්දි කියන්නේ ෆෝන් එකේ display එකේ තියෙන දේවල් පේන්නේ නැති ගානටම අඩු කරලා තියාගන්න කියලා නෙමෙයි. ඔයාට පේන සාමාන්‍ය level එකට brightness level එක තියාගන්න. ඒ කියන්නේ ටිකක් කළුවර තැනකදී අඩු brightness level එකක් වගේම ටිකක් එළිය තියෙන අවුව වගේ තැනකදී ටිකක් වැඩි brightness level එකකට ඔයා තියාගන්න. ඒක ඔයා මත depend වෙන දෙයක් නිසා ඔයාට තේරෙන level එක තියාගෙන පාවිච්චි කරන්න. මොකද අපිට ඔයාට ඒක මෙහෙමයි කියලා කියන්න බැරි නිසා. ඉතින් ඔය අතර ඊළඟ දේ ගැන කියනවා නම් පුරුද්දක් විදිහට games play කරන ඔයාලට මේක ගොඩක් වැදගත්. මොකද අපි කලින් කතා කරපු දේවල් දෙකම මෙන්න මේකට සම්බන්ධයි. ඒ තමයි ඔයා පුරුද්දක් විදිහට හැමදාම දවසකට පැයකට වඩා එක දිගට games play කරනවා නම් ඔයාට ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද අපි හැමෝම games play කරන්නේ වැඩි brightness level එකකින් වගේම එක දිගට පැය ගාණක් screen එක on වෙලා තියෙන නිසා. මේ නිසා ඔයාගේ ෆෝන් එකේ ගොඩක් heat වෙන නිසා ෆෝන් එකේ බැටරි එකට වගේම ඩිස්ප්ලේ එකටත් damage වෙන්න පුළුවන්. අපි ඉතින් ඒක ගැන මේ වීඩියෝ එකේ part 2 එකෙන් කතා කරමු. ඉතින් මේ නිසා ඔයා මේ ගැන සැලකිලිමත් වෙන්න. ඔන්න අපි ඊළඟට කියන්නේ අපි හැමෝම නොදැන පුරුද්දක් විදිහට කරන වැරද්දක් ගැන. ඒ තමයි අපි ෆෝන් එක කලිසම් සාක්කුවේ දාන එක. විශේෂයෙන්ම ඩෙනිමක සාක්කුවේ. මොකද ෆෝන් එක මෙහෙම අපි කලිසමක සාක්කුවේ දාද්දි ඒක තද වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි. විශේෂයෙන්ම ඔයා බයික් එක නැත්නම් බස් එක යද්දි. ෆෝන් එක එහෙම තද වුණාම ඇත්තටම ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගිහින් අලුත් ඩිස්ප්ලේ එකක් දාන්න වෙන තරමටම ඩැමේජ් වෙන්න පුළුවන්. මොකද මේක නම් අත්දැකීමෙන් කියන්නේ මගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකත් මේ විදිහට මම කලිසම් සාක්කුවේ දාන් ඉද්දි බස් එකේදී තද වෙලා ඩිස්ප්ලේ එක අලුතෙන් දාන්න උනා. ඉතින් ඔයත් ඔයාගේ ෆෝන් එක පුළුවන් තරම් සාක්කුවේ දාගන්න නැතුව බෑග් එකක දාලා අරන් යන්න. නැත්නම් ඔයා අතේ අරගෙන යන්න. හැබැයි ඔයා බොටම් කලිසමක් වගේ නෑ ඇඳගෙන යන්නේ. ඒකේ සාක්කුවට මේ ෆෝන් එක දැම්මට කමන්නේ. හැබැයි කොහොමවත් ඔයා මේ ගැන ටිකක් වැඩිපුර සැලකිලිමත් වෙන්න. මේ දේවල් වලට අමතරව ඔයාගේ ෆෝන් එකට බෑක් කවර් එකක් වගේම ටෙම්පර්ඩ් එකක් දාලා යූස් කරන එක ඔයාලට ගොඩක් ඔයාගේ ෆෝන් එක ප්‍රොටෙක්ට් කරගන්න පුළුවන්. මේවා හොඳ ක්වොලිටි එකේ වෙන්නත් ඕනේ. මොකද මේවා එහෙම හොඳ ක්වොලිටි වුණ නැත්නම් මේ වගේ හරියට ඔයාගේ ෆෝන් එක ප්‍රොටෙක්ට් වෙන්නේ නැති නිසා. ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ softwares අප්ඩේට් කරලා තියාගන්න. එච්චරයි. ඉතින් මේ දේවල් තමයි යාළුවනේ අපිට ෆෝන් එක ඩිස්ප්ලේ එක ප්‍රොටෙක්ට් කරගන්න ප්‍රධාන වශයෙන්ම කියන්න තියෙන්නේ. ඉතින් වෙනදාගේ වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් ප්‍රශ්න පල්ල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේක ගොඩක් වැදගත්. ඉතින් පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරන්න.
ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ බැටරි එකත් සේව් කරගන්න ආස නම් මේ විදිහටම පල්ලෙහා තියෙන රතුපාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන වගේම bell icon එක click කරන්න. එතකොට තමයි අපි වීඩියෝ එක දාපු ගමන් ඔයාට notification එකකින් ගෙනගෙන එක බලන්න පුළුවන්. ඉතින් අපි part 2 එකකින් ඉක්මනටම හම්බෙමු. goodbye. මම මේකත් කියලානේ. එච්චරයි.